සුබ දවසක්. දේශීය සහ ජාත්‍යන්තර මට්ටමේ වෘත්තීය ක්ෂේත්‍රයන්හි දොරටු විවර කරමින් ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම බහුජාතික සමාගමක් වන හේලිස් සමූහ ව්‍යාපාරය විසින් දිවයින පුරා පවතින සිය ව්‍යාපාරික අංශයන් සඳහා නව සේවකයින් බඳවා ගැනීමේ මහා පරිමාණ වැඩසටහනක් ප්‍රකාශයට පත් කර තිබෙනවා. මෙරට ආර්ථිකයේ ප්‍රධාන ක්ෂේත්‍ර 17ක් පුරා විහිදී ඇති හේලිස් සමාගම මෙවර වෘත්තීය පළපුරුද්දක් සහිත අයදුම්කරුවන්ට මෙන්ම පාසල් අධ්‍යාපනය නිම කළ නවකයින් සහ උපාධිධාරීන් සඳහාද පුළුල් වෘත්තීය අවස්ථා රැසක් උදා කර දී ඇති බවයි වාර්තා වන්නේ. මෙම බඳවා ගැනීම යටතේ මුදල් හා ගිණුම්කරණ ක්ෂේත්‍රයේ කළමනාකරණ සහ විධායක තනතුරු සඳහා රුපියල් 85,000 සිට ලක්ෂ දෙකහමාර ඉක්මවන ආකර්ෂණීය වැටුප් මට්ටම්ද ඉංජිනේරු, තාක්ෂණික සහ QA QC අංශ සඳහා රුපියල් 90,000ත් ලක්ෂ දෙකත් අතර වැටුප් තලයන්ද හිමිවනවා. එසේම මානව සම්පත් සහ පරිපාලන අංශයන්හි තනතුරු සඳහා රුපියල් 65,000 සිට 1,50,000 දක්වා වැටුප් පවතින අතර ප්‍රවාහන හා සැපයුම් තාම සහ ගබඩා පාලන අංශවල විධායක තනතුරු සඳහා රුපියල් 55,000 සිට 1,20,000 දක්වා වැටුප් හිමිවන බවයි සමාගම් ආරංචි මාර්ග සඳහන් කරන්නේ. මීට අමතරව හොඳ සන්නිවේදන හැකියාවක් ඇති නවකයින් සඳහා අලෙවි සහ පාරිභෝගික සේවා අංශයන්ද හෝටල් සහ සංචාරක ක්ෂේත්‍රය සඳහා සේවා ගාස්තුද ඇතුළුව රුපියල් 40,000 සිට ඉහළට වැටුප් හිමිවන තනතුරු රැසක්ද පවතිනවා. උපාධි හදාරන හෝ පාසල් අධ්‍යාපනය නිම කළ සිසුන් සඳහා මාසික දීමනා සහිතව පුහුණුවන්නන් ලෙස සම්බන්ධ වීමේ විශේෂ අවස්ථාවද මේ යටතේ හිමිවනවා. මෙම සියලුම තනතුරු සඳහා මූලික වැටුපට අමතරව වාර්ෂික බෝනස් දීමනා, කණ්ඩායම් වෛද්‍ය සහ ජීවිත රක්ෂණ ආවරණ සහ දේශීය විදේශීය වෘත්තීය පුහුණු වැඩසටහන් ඇතුළු ආයතනික වරප්‍රසාද රැසක් හිමිවන බවද හේලෙස් සමාගම පවසනවා. සුදුසුකම් ලත් ආයුධම්කරුවන්ට හේලෙස් සමාගමේ නිල වෘත්තීය වෙබ් අඩවිය වන careers.hayleys.com වෙත පිවිසීමෙන් හෝ ඔබගේ යාවත්කාලින කරන ලද ජීව දත්ත පත්‍රිකාව careers@hayleys.com විද්‍යුත් ලිපිනයට යොමු කිරීමෙන් අදම මෙම රැකියා අවස්ථා සඳහා අයදුම් කළ හැකිය. තවත් පුවත් තොරතුරු සමගින් නැවත හමු වෙමු. ඔබට සුබ දවසක්.